CK Click YouTube channel එකට සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට ගන්න තියෙන්නේ ප්‍රෙෂර් මීටර් එකක්. මම මේ කියන්නේ විශේෂ හේතු කිහිපයක් තියෙනවා. ඇත්තටම දැන් සමාජෙත් එක්ක ගත්තොත් පොඩි එක්කෙනාගෙන් ඉඳන් ලොකු කෙනාට යනකම් එක එක විවිධ රෝග තියෙනවා. ඒකෙන් ප්‍රෙෂර් කියන ගොඩාක් ප්‍රමුඛ වෙලා තියෙනවා. මොකද ගොඩක් ආහාරات එක්ක ගොඩක් ඒවා ප්‍රශ්න හින්දා සාමාන්‍ය වයසක එක්කෙනාගෙන් ඉඳලා පොඩි කෙනාට දක්වා ගොඩක් ප්‍රශ්න තියෙනවා. ඒ වෙලාවට ගොඩක් ડોක්ටර් කෙනෙක් හම් වෙන ගියොත් කියන්නේ සතියකට සැරයක් ඇවිල්ලා ප්‍රෙෂර් චෙක් කරගන්න. ඒ වගේ කිව්වට පස්සේ ගොඩක් තියෙන කාලයත් එක්ක තියෙන ප්‍රශ්නයත් එක්ක අනුව අපිට යන්න වෙන්නේ ડોක්ටර් කෙනෙක් හම් වෙලා ඒක පොතක ලකුණු කරගන්න වෙන්නේ නැහැ. අස අපිට ගෙදරදි දැනගන්න දෙයක් නැහැ ප්‍රෙෂර් වැඩිද අඩුද කියලා දැනගන්න දෙයක් නැහැ. ඒකට තියෙන හොඳ විසඳුම තමයි මම අද ගන්නලා තියෙන්නේ. අපි බලමු මේක අන්බොක්ස් කරලා කොහොමද ඒක වැඩ කරන්නේ. අපි හැමදේම කතා කරමු. ඊට කලින් ඔයා තාම subscribe කරලා නැත්නම් දැන් මගින් මා subscribe කරලා මත එකතු වෙන්න. අපිට මෙහෙම තමයි අපේ බ්ලඩ් ප්‍රෙෂර් මීටර් එක බලා ගන්න හම්බ වෙන්නේ. අපිට මුලින්ම සඳහන් වෙනවා බ්ලඩ් ප්‍රෙෂර් මොනිටර් කියලා. ඒ වගේම ඉතින් තව ඒකේ තියෙන ඒවා ටිකක් සඳහන් වෙලා තියෙනවා. ඊට පස්සේ මේ ගත්තොත් ඒ රටවල් වලට අදාළ ඒවා තමයි තියෙන්නේ. ඒ වගේ ලැන්ග්වේජ් කිහිපයකින් සඳහන් වෙනවා. මේ පැත්තේ ඒ වගේ ලැන්ග්වේජ් කිහිපයක් තමයි තියෙන්නේ. මේ විදිහට තමයි බලා ගන්න හම්බ වෙන්නේ. හරි මේක ඕපන් කරගෙන බලමු ඇතුලේ කොහොමද තියෙන්නේ කියලා. ඕපන් කරගත්තට පස්සේ අපිට මුලින්ම හම්බෙන්නේ මැනුවල් එකක්. මේ මැනුවල් එකේ හැම විස්තරයක්ම තියෙනවා අපි පාවිච්චි කරන්න ඕනේ කොහොමද. ඒක හැම විස්තරයක්ම තියෙනවා. භාෂා 4කින් සඳහන් වෙනවා මේකේ විස්තර. ඉතින් බලමු ඇතුලේ කොහොමද කියලා. ඊට අපිට ඕන තැනක මේක අරගෙන යන්න පුළුවන් වෙන බෑග් එකක් හම්බ වෙනවා. පහසුවෙන් අපිට අවශ්‍ය ඕන තැනක බෑග් එක පහසුවෙන් දාගෙන යන්න පුළුවන් කිසිම පැටලෙන්නේ නැතුව පහසුවෙන් ගෙන යන්න පුළුවන් බෑග් එකක්. ඊට පස්සේ අපිට මේ වගේ තමයි හම්බ වෙන්නේ අපේ බ්ලඩ් ප්‍රෙෂර් මීටර් එක. හරි මේ විදිහට තමයි අපේ බ්ලඩ් ප්‍රෙෂර් මීටර් එක බලා ගන්න හම්බ වෙන්නේ. මේ කොටස් දෙකක් විදිහට තමයි අපිට හම්බ වෙන්නේ. මම මුලින්ම එක කනෙක්ට් කරගන්න මේක ප්‍රෙෂර් මීටර් එකට. ප්‍රෙෂර් මීටර් එකේ අපිට විශේෂ දෙයක් නැහැ. අපිට මෙතනින් බැටරි දාගන්න පුළුවන්. බැටරි 4ක් දාගෙන අපිට ඕන තැනක පහසුවෙන් පාවිච්චි කරන්න පුළුවන්. ඒක නම් මේක එකම එක බටන් එකක් තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ස්ටාර්ට් කියලා බටන් එක. මම මේක පළවෙනි මෙතනින් සෙට් කරගන්න. මේ විදිහට තමයි අපේ බ්ලඩ් ප්‍රෙෂර් මීටර් එක බලා ගන්න හම්බ වෙන්නේ. මං ගාව බැටරි නැහැ. මං ගාව තියෙන පොඩි චාර්ජර් එකක්. මම මේක පාවිච්චි කරන්නම්. මම මේක DC කරන්නේ ස්විච් ඔන් කරගන්න. මම ඒක නිසා මම මෙතනට පවර් දෙන්නම්. එතන පුළුවන් වෝල්ට් 6ක කරන්ට් එකක් දීලා අපිට පවර් ඔන් කරගන්න පුළුවන්. හරි අපිට තියෙන ඊට පස්සේ මේක අපේ අතර දාගන්න. මේක අතර දාගන්න ඕන විදිය හැමදේම සඳහන් වෙනවා. අපිට තියෙන මෙන්න මේ විදියට අපේ අතර දාගෙන පහසුවෙන් මේක තද කරගන්න පුළුවන්. ඊට පස්සේ තියෙන මේ ස්ටාර්ට් කරන බටන් එක වල පවර් ඔන් කරන්න. පවර් ඔන් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහේ වැඩ කරනවා. අපිට කලින් බ්ලඩ් ප්‍රෙෂර් චෙක් කරපු එක්කෙනෙක්ගේ විස්තරය බලා ගන්න ඕන නම් අපිට දෙන්න ස්ටාර්ට් කියන එක ප්‍රෙස් කරගෙන ඉන්න. එතකොට බලා ගන්න හම්බ වෙනවා අපිට මේ වගේ. අපිට පුළුවන් මේකේ දත්ත 30ක් සේව් කරගන්න පුළුවන්. අපිට මේ ලෙවල් එකෙන් පෙන්නනවා ඒ බලපු වෙලාවේ කොච්චර ලෙවල් එකේදී හිටියේ කියලා. කහපාට ලෙවල් එක තමයි නෝමල් ගාන. අඩු එකයි වැඩි එකයි තියෙන්නේ. මේ වගේ අපිට බලා ගන්න පුළුවන් ෆොටෝ මාරු වෙනවා. මෙතනින් අපිට පල්ස් ගන්න, ඒ වගේම මේ වගේ ඩීටේල්ස් ටික බලා ගන්න පුළුවන්. ඕනෙක් කියලා තේරුම් ගන්න පුළුවන් නිසා අපිට පහසුවෙන් මේක පාවිච්චි ගන්න පුළුවන්. ඒ වගේම අපේ මැනුවල් එකේ සඳහන් වෙනවා මේක තියෙන්න ඕන ප්‍රමාණ හැම එකම සඳහන් වෙනවා.
මම හිතන්නේ මේක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඔයා සමහර කටහඬ ප්‍රසන්ට් එකක් දෙනවා. වයසක කෙනෙකුට ප්‍රසන්ට් එකක් දෙනවා මේක හොඳ ගිෆ්ට් එකක් කියලා මම හිතනවා. ඔයාලට මේක ගැන මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ මගෙන් අහන්න. කවුරු මීට වඩා දන්න කෙනෙක් ඉන්නවා පල්ලෙහෙන් කියන්න. ඒ වගේම තමයි මේක ලංකාවේ රුපියල් 4000කයි සුළු මුදලකට මිලදී ගන්න පුළුවන්. මම හිතනවා ඒක ඔයාලා ගෙදර තියාගත්තට කිසිම ප්‍රශ්නයක් නැහැ. රුපියල් 4000කයි සුළු මුදලකට ගෙනියලා ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි මේක. හරි අපි මේ වගේ තව සුපිරි වීඩියෝ එකක් හම්බෙමු. සියලු දෙනාට සුබ දවසක්. තාම සබස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන් මම සබස්ක්‍රයිබ් කරලා මාත් එකතු වෙන්න.